මේ අවුරුද්දට Apple iPhone 10s එක ගොඩක්ම වැදගත් වෙන ඩිවයිස් එකක්ද? ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රධානම ස්පෙක්ස් තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපිට බෑක් ඩිසයින් එකෙන් බලා ගන්න හම් වෙනවා ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කැමරා සෙටප් එක. ඉතින් ඩුවල් කැමරා සෙටප් එකක් සහ ඉතින් ඔයාලට ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එක අපිට සාමාන්‍ය විදිහට බලා ගන්න හම්බ වෙන අතර කෙලින්ම ග්ලාස් බෑක් සයිඩ් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙන්නේ. ස්ටේන්ලෙස් ස්ටීල් ෆ්‍රේම් එකක් තමයි ඩිවයිස් එකේ ෆ්‍රේම් එක පැත්තෙන් ඔයාලට ලැබිලා තියෙන්නේ. ඊට අමතරව Core made glass කියන ප්‍රොටෙක්ෂන් එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ බිල්ඩ් අප් එක අපිට ප්‍රොටෙක්ෂන් එකක් විදිහට ලබා දීලා තියෙන්නේ. ඩිවයිස් එකේ බර වශයෙන් වාට සාමාන්‍ය බරක් විදිහට ග්‍රෑම් 177ක වගේ බරක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඊට අමතරව ඔයාට මිලිමීටර් 7.7ක වගේ එන ෆ්‍රේම් thickness එකක් තමයි ඉතින් ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලබා දීලා තියෙන්නේ. ඩුවල් සිම් භාවිතා කරන්න පුළුවන්කම තියෙන ඩිවයිස් එකක් නිසා ඉතින් ඔයාලට ගොඩක් දුරට වැදගත් වෙන්න පුළුවන්කම තියෙන ඩිවයිස් එකක් කිව්වොත් හරි. ඒ කියන්නේ ඔයාලට නැනෝ සිම් සහ ඉතින් ඔයාලට eSIM පහසුකම මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඔයාලට ඩුවල් ස්ටෑන්ඩ් බයි විදිහට අපිට සිම් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට ඊට අමතරව ස්ටීරියෝ එක්ස්පීරියන්ස් පහසුකම කොහොමත් හම් වෙනවා කියන ගැනයි කියන්න දෙයක් නැහැනේ. ඒ වගේම තමයි IP68 water and dust resistant පහසුකමක් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඔයාලට මේ වගේ IP රේටින් තිබ්බ පළේට ගොඩක් දුරට ඔයාලට වොරන්ටි වගේ දේවල් ඉතින් අපිට ක්ලීම් කරගන්න පුළුවන්කම හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒක තමන් ආරක්ෂා කරගන්න කියන එක පිළිබඳව තමන්ගේම වගකීමක් වෙනවා කොහොමත්. ඉතින් IP රේටින් තිබ්බත් එක නැතත් එක කොහොමත් ආරක්ෂා කරගන්න වෙනවා. ඩිස්ප්ලේ පැත්තෙන් කතා කරලා ඉතින් ආයි කියන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට සුපිරිම ගණයේ ඩිස්ප්ලේ ටෙක්නොලොජිය සුපිරිම ඩීටේල් එකක් ගන්න පුළුවන්කම තියෙන හොඳම තත්ත්වයේ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ඔයාලට ලැබෙන්නේ. ඉතින් ඔයාලට අඟල් 5.8 ඉන්ච් සුපර් රේටිනා OLED පැනල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක ඔයාලට ටච් සෑම්පල් රේට් එක හම්බ වෙනවා 120 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් ටච් සෑම්පල් රේට් එකක් විදියට සහ HDR10+ පහසුකම සපෝට් කරනවා, Dolby Vision පහසුකම සපෝට් කරනවා, 3D touch පහසුකම සහ ඉතින් ඔයාලට True Tone පහසුකම වගේ දේවල් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඊට අමතරව ඔයාලට color depth එක ඔයාලට 60 million වගේ මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන විදිහට නිස් 625ක වගේ එන brightness level එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට සාමාන්‍ය අවි භාවිතා කරද්දී අපිට සාමාන්‍ය quality එක බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන නිස්සාගයක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකෙන් අපිට LED එක පැත්තෙන් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. ඊට අමතරව ඩිවයිස් එකේ පික්සල් රෙසලූෂන් ඔයාලට 1125 2436 කියන පික්සල් රේන්ජ් එකෙන් සමන්විතව එන අංගලකට පික්සල් 458ක වගේ එන හොඳ පික්සල් ඩෙන්සිටි එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක ඔයාලට ස්ක්‍රැටික් රෙසිස්ටන්ට් ග්ලාස් කියන ප්‍රොටෙක්ෂන් එකෙන් තමයි ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ පැනල් එක ඔයාලට ආවරණ විදියට ලබා දීලා තියෙන්නේ. මේ ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී අපිට ආයි කියන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට 100% සුපිරිම ගණනේ ඩිස්ප්ලේ ටෙක්නොලොජි එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට හොඳම තත්ත්වයේ ඩීටේල් එකක් බලා ගන්න පුළුවන්කම තියෙන සුපිරිම ගණයේ ගේමින් එක්ස්පීරියන්ස් එකක් වුණාත් ඉතින් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන හොඳම ඩිස්ප්ලේ ටෙක්නොලොජි එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ ඔයාලට ක්වොලිටි පැත්තෙන් බලා ගන්න හම්බ වෙන්නේ. ඔයාලට Apple ලට මාවිනික වෙච්ච white screen notch panel එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් ඉතින් ඔයාලට 100%ක් හොඳම තත්ත්වයේ ඩිස්ප්ලේ ටෙක්නොලොජියක් විදිහට තමයි මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට මිලදී ගන්න පුළුවන්කම තියෙන price එකත් එක්ක හොඳම තත්ත්වයේ තියෙන ඩිස්ප්ලේ ක්වොලිටි එකක් විදිහට recommend කරගන්න පුළුවන්කම තියෙන විදිහට I can feel the sweat inside my palms. Play with me like cats and a string. RAM එක ROM එක ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක එකම RAM එකකින් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට 4GB RAM support කරනවා. ඉතින් ඔයාලට 4GB RAM එකක් තිබ්බා කියලා ඉතින් ඔයාලට අඩු RAM ධාරිතාවයක් මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයාලට හොඳම තත්ත්වයේ ස්පීඩ් එක සහිතව මේ ස්මාර්ට්ෆෝන් එක භාවිතා කරන්න පුළුවන්කම තියෙන තත්ත්වයක RAM එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. ඒක නිසා ඉතින් ඔයාලට හොඳම ගණයේ ස්පීඩ් එකක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. ඉතින් ආයි කියන්න දෙයක් නැහැ ස්පීඩ් එක කොහොමද කියන එක පිළිබඳව. 64GB 256 සහ ඉතින් අපිට 512 දක්වා maximum ROM capacity එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එකම RAM ධාරිතාවයකින් සමන්විතව RAM එකත් එක්ක සහ ඉතින් අපිට hardware පැත්තේ මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් අපිට කිසිදු වරදක් කියන්න දෙයක් නැහැ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන performance එක බලද්දී. ඒ ස්මාර්ට්ෆෝන් එක අපිට රිලීස් කළේ iOS 12 අප්ඩේට් එකෙන්. මේ විදිහට iOS 17 අප්ඩේට් එකකින් ඔයාලට කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට හොඳම තත්ත්වයේ features සහිතව iOS 17 අප්ඩේට් එකට ඔයාලට මේ ෆෝන් එක කස්ටමයිස් කරගන්න පුළුවන්කම තියෙනවා. චිප්සෙට් එක ගැන සඳහන් කරද්දී ඔයාලට Apple 12 Bionic 7 nanometers වලින් සපෝට් කරන ඔයාලට 4 core graphic වලින් සපෝට් කරන චිප්සෙට් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. max clock speed එක ඔයාලට 2500 වගේ වෙන hertz වගේක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඔයාලට හොඳම තත්ත්වයේ ස්පීඩ් එකක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඔයාලට මේවත් එක්ක ඩිස්ප්ලේ එකට, ගේමින් පැත්තට, කැමරාවට සහ ඉතින් ඔයාලට data speed එක පැත්තෙන් සහ data transmission පැත්තෙන් කතා කරද්දී ඔයාලට price එකත් එක්ක සුපිරිම ස්පීඩ් එකක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් අපිට chipset එකත් එක්කයි කියන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට හොඳම තත්ත්වයේ ගේමින් එක්ස්පීරියන්ස් එකක්ද ඩිස්ප්ලේ එකේ හොඳම ස්පීඩ් එකක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඔයාලට මෙතන යම් තා දුරට ID එකක් ගන්න පුළුවන්කම තියෙනවා.
මේවත් එක්ක බෙන්ච්මාර්ක් ස්කෝර් එකේ රේටින් එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට මෙන්න මේ වගේ අගයක් ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා 6,30,850ක වගේ එන ස්කෝර් රේටින් එකක් ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. හොඳම හાર્ඩ්වෙයාර් performance ස්පීඩ් එකක්ද මේ ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. ඉතින් අය කියන්න දෙයක් නැහැ ඩිවයිස් එකේ තියෙන ස්පීඩ් එක කොහොමද කියන එක පිළිබඳව. ඩුවල් කැමරා සෙටප් එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට 12 මෙගාපික්සල් වයිඩ් ලෙන්ස් එකක් සහ ඉතින් ඔයාලට 12 මෙගාපික්සල් වාට ටෙලිෆොටෝ ලෙන්ස් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක්ක ඔයාලට ලෙන්සස් දෙකටම OIS පහසුකම ඔප්ටිකල් ඉමේජ් ස්ටේබිලයිසේෂන් පහසුකම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ ක්වොලිටි එකක් ස්මාර්ට්ෆෝන් එකේ කැමරා සෙටප් එකෙන්ද ගන්න පුළුවන්කම තියෙන විදිහට 4K 60 fps වලින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එක උපරිම වීඩියෝ පහසුකම ඉතින් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් ඔයාලට හොඳ තත්ත්වයේ කැමරා සෙටප් එකක්ද විදිහට සහ ෆීචර්ස් පැත්තෙන් කතා කරද්දී ඔයාලට මෙන්න මේ වගේ ෆීචර්ස් කීපයක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. උපරිම වීඩියෝ පහසුකම 10x දක්වා ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි නයිට් මූඩ් එක, ඔටෝ ෆෝකස් පහසුකම, පෝර්ට්‍රේට් මූඩ් එක, ප්‍රෝ මූඩ් එක, ඩිජිටල් සූම් පහසුකම, එතකොට පැනෝරමා පහසුකම, ෆේස් ඩිටෙක්ෂන් සහ ඉතින් ඔයාලට HDR සහ ISO setting, එතකොට සීන් මූඩ් එක, ටයිම් වේස්ට් සහ ටච් ෆෝකස් සහ ඉතින් ඔයාලට වයිඩ් බැලන්ස් settings වගේ මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ස්ලෝ මෝෂන් වගේ ෆීචර්ස් අනුව ඩිවයිස් එකේ max video quality තමයි ඉතින් ඔයාලට 4K 60 fps වලින් ඔයාලට වීඩියෝ පහසුකම ස්මාර්ට්ෆෝන් එකෙන් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනා. ඩිවයිස් එකේ තියෙන selfie camera පැත්තෙන් සඳහන් කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා මෙගාපික්සල් 7ක aperture f2.2 32mm ස්ටෑන්ඩඩ් ලෙන්ස් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් මේ ඩිවයිස් එකට ඔයාලට EIS පහසුකම් අපිට selfie camera පැත්තෙන් ලැබෙනවා. ඊට අමතරව selfie video පැත්තෙන් ඔයාලට 1080p 60f දක්වා උපරිම වීඩියෝ පහසුකමක් ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. 30fps සහ 60fps වලින් ඔයාලට මේ ඩිවයිස් එක selfie camera පැත්තෙන් අපිට වීඩියෝ පහසුකමකින්ද යුක්තව ඉතින් ඔයාලට උපරිම කෙටියෙන් තමයි කතා කරේ. ඩිවයිස් එකේ තියෙන සෙන්සර් පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට Face ID පහසුකම තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ ඔයාලට NFC ද සපෝට් කරන මේ ඩිවයිස් එකට. ඊට අමතරව අපිට අනිත් සෙන්සර් පැත්තෙන් සඳහන් කරද්දී ගයිරොස්කෝප්, ප්‍රොක්සිමිටි, කම්පාස් සහ බැරෝමීටර්ස් වගේ සෙන්සර්ස් වලින් මේ ඩිවයිස් එක ඔයාලට ලැබෙනවා. බැටරි කැපැසිටි එක හම්බ වෙනවා මිලිඅම්පියර් 2658ක වගේ එන බැටරි කැපැසිටි එකක් තමයි උපරිම ධාරිතාවය හම්බ වෙන්නේ. එතකොට 15 watt fast charging තමයි ස්මාර්ට්ෆෝන් එකට ඔයාලට max charging speed එකක් මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට මේ device එක ගන්න අවශ්‍යතාවයක් තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාලට පහළ comment box එකේ දාලා තියෙන contact details number එකෙන් ඔයාලට අවශ්‍ය TRCSL app එක සහිත වුණත් ඔයාලට ෆෝන් මිලදී ගන්න පුළුවන්කම තියෙන විදිහට. ඉතින් ඔයාලට price එක වගේ දේවල් ඔයාලට පහළ comment box එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. මොකද ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම price එක change වීමෙන් සහිතව. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ වගේ තවත්ම supreme phone review එකකින් අනිත් ඔක්කොම මුසන්නේ දෙවිතයි පරිස්සමෙන්ම ඉන්න.